ඔයාලා සාදරයෙන් පිළිගන්නවා නෙතුෂා ටෙක් ලැබ් YouTube channel එකත් එක්ක. හරි යාළුවනේ, මං අද ඔයාලට කියලා දෙන්නේ මේ දවස්වල ගර්ල්ස්ලා වැඩියෙන්ම හදන ස්ක්‍රීන් එකේ පේන තියෙන AI photo එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි ඒ ගැන කතා කරන්න වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. හරි යාළුවනේ, ඔයාලා මුලින්ම ඔයාලගේ ෆෝන් එකෙන් Gemini app එක ඕපන් කරගන්න. ඊට පස්සේදී ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ඔයාලගේ ෆොටෝ එක ඇඩ් කරගන්න. හරි යාළුවනේ, ඔයාලා දැන් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ප්‍රොම්ප්ට් එක කොපි කරගෙන ඔතනට පේස්ට් කරගන්න. ඊට පස්සේදී සෙන්ඩ් කරන්න. ටික වෙලාවකින් ඔයාලට AI photo එක ජෙනරේට් වෙලා එයි. ඊට පස්සේදී ඩවුන්ලෝඩ් කරගන්න විතරයි තියෙන්නේ. හරි ඉතින් යාළුවනේ, වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාගෙනම යන්න.